ඉතින් යාළුවනේ ඔයාලත් ආසාවෙන් නේද හිටියේ මෙන්න මේ විදියට AI videos නිර්මාණය කරගන්න. ඉතින් යාළුවනේ මම අද ඔයාලට කියලා දෙන්නම් කොහොමද හරියටම මෙන්න මේ AI videos නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් යාළුවනේ මේකට අපිට මුලින්ම අවශ්‍ය වෙනවා ලස්සනම ලස්සන ස්ටෝරි එකක්. ඉතින් යාළුවනේ මෙන්න මේකට මම නම් කරන්නේ Chrome එකට ගිහිල්ලා ලස්සනම ලස්සන ස්ටෝරි එකක් හොයාගන්න එක. ඉතින් යාළුවනේ Chrome එකෙන් මෙන්න මේ විදියට ලස්සන ස්ටෝරි එකක් තෝරගෙන අපි මුලින්ම යන්න ඕන Gemini එකට. ඉතින් යාළුවනේ Gemini එකට මෙන්න මේ විදියට ගිහිල්ලා අපි මෙයාට කියන්න ඕන පෙන්සිල් ස්කෙච් විදියට ලස්සනම ලස්සන මෙන්න මේකට ගැලපෙන ෆොටෝ ටිකක් අපිට ජෙනරේට් කරලා දෙන්න කියලා. ඉතින් යාළුවනේ ඔයාලට පේනවා Gemini විසින් අපිට පෙන්සිල් ස්කෙච් විදියට ලස්සනම ලස්සන ෆොටෝ ටිකක් ජෙනරේට් කරලා දුන්නා. ඉතින් යාළුවනේ මෙන්න මේ විදියට ෆොටෝ ටික ගත්තට පස්සේ අපි ආයෙමත් Gemini එකට කියන්න ඕන මෙන්න මේවට ගැලපෙන්න මට ප්‍රොම්ප්ට් ටිකක් ලියලා දෙන්න කියලා. එතකොට මේ Gemini විසින් අපිට එන්න ඒ ස්ක්‍රීන් වලට ගැලපෙන විදියට අපිට ප්‍රොම්ප්ට් වගයක් ලියලා දෙනවා. ඉතින් යාළුවනේ දැන් අපිට යන්න තියෙන්නේ Google Flow එකට. Chrome එකට ගිහිල්ලා Google Flow කියලා අපි සර්ච් කරන්න ඕන. ඉතින් යාළුවනේ මෙන්න මේ විදියට ජෙනරේට් කරන්න කලින් මෙන්න මේ විදියට අපි සෙටින්ග්ස් ටිකක් හදාගන්න ඕන. ඉතින් යාළුවනේ අර ලබා දුන්න ප්‍රොම්ප්ට් එකයි මෙන්න මේ විදියට ෆොටෝ එකයි ඇඩ් කරලා මෙන්න මේ විදියට අපිට ලස්සනම ලස්සන වීඩියෝ එකක් ජෙනරේට් කරගන්න අවස්ථාව තියෙනවා. ඉතින් යාළුවනේ ඔයාලා දන්න මෙන්න මේකේ දවසකට වීඩියෝ පහක් විතර නිර්මාණය කරගන්න පුළුවන් හින්දා මම නම් කරන්නේ ඇකවුන්ට් දෙක තුනක් හදාගෙන වීඩියෝ 15ක් විතර දවසකට නිර්මාණය කරගන්න. ඉතින් යාළුවනේ මෙන්න මේ වගේ වීඩියෝස් අරන් ආයෙමත් දවසක අපි හම්බෙමු.